අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ ජනියා බ්‍රෝ අලුත්ම අලුත් YouTube channel එකට. ඉතින් අද ඔයාලට මං ඊයේ වීඩියෝ එකක් දැම්මා කැටගරි එක වෙනස් කරාට. හරි, ඉතින් අද තමා මේකෙන් ගෙන පළවෙනි ටෙක් වීඩියෝ එක දාන්නේ. හරි, ඉතින් මං අද ඔයාලට කියලා දෙන්නේ කොහොමද USA target කරලා channel එකක් හදලා ගොඩ යන්නේ කියලා. හරි, ඉතින් මුලින්ම කරන්න ඕන දෙයක් තමා අලුත්ම අලුත් YouTube channel එකක් හදාගන්න ඕනේ. හරි, ඉතින් මම අද ඔයාලට හදලා පෙන්නන්නේ නෑ, මං ඔයාලට සරලව කියලා දෙනවා. හරි, නම්බර් 1 කරන්න තියෙන්නේ ඔයාලා අලුතෙන්ම YouTube channel එකක් හදාගන්න එක. හරි, සාම්පල් එකක් විදිහට ඔයාලා අලුතෙන් Google account එකක් හදලා ඒක channel එකක් හදන්න. හරි, ඊට පස්සේ දෙවෙනි එක. ඊට පස්සේ ඔයාලා දාන්න ඕනේ ඒකට නමක්, සිංහල නමක් නෙමෙයි ඉංග්‍රීසි නමක් දාන්න ඕනේ. ඊට පස්සේ ලෝගෝ එකකුයි බැනර් එකකුත් හදාගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට නම්බර් 2 විදිහට කරන්න තියෙන්නේ channel එකට ඩිස්ක්‍රිප්ෂන් එකක් දාන එක. ඒක ඉතින් ඔයාලට chat GPT එකට කියපුවම ඒක හදලා දෙනවා. ඊට පස්සේ ඒක දාන්න තමා තියෙන්නේ. ඉතින් මං ඔයාලට කියපු විදිහට මම channel එකක් හැදුවා. හරි, ඉතින් මම මේක හැදුවේ රෑන්කින් වීඩියෝ දාන්න. ඉතින් මං රෑන්කින් වීඩියෝ එකක් පොඩි එකක් හදාගත්තා. ඉතින් ඊට පස්සේ මම ඒ වීඩියෝ එක දැම්මා. හරි, ඉතින් සාමාන්‍ය වීඩියෝ එකක් දාන්න පිටරට ටාගට් කරලා දානවා නම් අනිවාර්යයෙන් දාන්න ඕනේ යාළුවනේ. සාමාන්‍ය රෑ එකත් තුනත් අතර මම දාන්නේ නම් එක හමාරට විතර. හරි, ඉතින් ඊට පස්සේ දාලා පබ්ලික් කරන්න තමා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා මම විශ්වාස කරන මතයක් වීඩියෝ එක දාලා දාපු ගමන් වීව්ස් එනවද කියලා බලන්න එපා. මම ඉතින් බලන්නේ දවසක් දෙකක් ඇරලා තමා බලන්නේ. ඊට පස්සේ ඉතින් අනිවාර්යයෙන් වීව්ස් 1000කට එහා නම් ඇවිල්ලා තියෙනවා. ඉතින් හරි යාළුවනේ, ඉතින් ඔයාලට පේනවා මෙතන යටින් ගියාපුවාම පේනවා ශ්‍රී ලංකාව පොඩ්ඩක් ඉන්නවා. ඉතින් ඉන්දියාව ඉන්නවා, මැලේසියාව ඉන්නවා. මේක ඉතින් මට YT Studio එකෙන් බලන්න බෑ. මම මේ වීඩියෝ එක දාලා දැන් පොඩ්ඩක් කල්. ඒ හින්දා මේ YT Studio එකෙන් දාන්න බෑ. අලුත් වීඩියෝ එකක් දාලා නැති හින්දා මේ දවස් ඒකේ වීව්ස් ගාන පෙන්වන්න නැති හින්දා බලන්න බෑ. YouTube. හරි යාළුවනේ, ඔහොම තමයි ඉතින් channel එක සකසා ගන්නෙ. හරි, ඉතින් මගේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් ලයික් බටන් එක ප්‍රෙස් කරන්න. එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ජය වේවා.